Hi guys. ඉතින් ඔයාලට මම කිව්වා වගේ අද ගෙනාවා තවත් වීඩියෝ එකක් Samsung Galaxy S21 Ultra ගැන. ඔයාලා සමහරකට බලනවා ඇති ඇයි මම S21 එක ගැනවත් S21 Plus එක ගැනවත් කතා කරන්නේ නැත්තේ කියලා. S21 එකයි S21 Plus එකයි තියෙන අලුත් look එකක්, ලස්සන design එකක් තියෙනවා. ඒ කියන්නේ two tone color එකක් තියෙනවා. මම ඒ design එකට කැමතියි. ඒ වගේම තමයි ඒකේ තියෙනවා අලුත් chipset එකක්. එතනින් එහාට ඇත්තටම මේ ෆෝන්ස් දෙක ගැන ගොඩක් wow කියලා කතා කරන්න දේවල් නැහැ. නමුත් S21 Ultra කියන්නේ ඔයාලා හිතනට වඩා ගොඩක් හොඳ ෆෝන් එකක්. Samsung ලා ඩිසයින් කරලා තියෙනවා ඔයාලගේ S20 name series එක දිගටම කන්ටිනියු කරන්න. ඒ කියන්නේ ඒක නිසා තමයි ඔයාලා මේ අලුත් Galaxy series එක රිලීස් කරේ S21 කියලා. Galaxy කලින් තිබ්බ S10 එක ඊට පස්සේ තමයි ඔයාලා S10 එකේ ඉඳලා එකපාරටම S20 එක රිලීස් කරා. දැන් S21 එක. මම හිතනවා මේ S20 series එක යාලා කන්ටිනියු කරයි කියලා. මොකද මොඩල් නම්බර් එකයි අපි දැන් ඉන්න ඉයර් එකයි මැච් කරනවා. ඉතින් අපි ඉන්නේ 2021 වල මේ series එකත් 21. සමහරකට මේ නම් කිරීම Samsung වලට ගොඩක් ලේසි වෙයි Google, Yahoo වගේ search results වල උඩට එන්න. S21 එකේ unboxing එකයි quick review එකයි මම කරලා තියෙනවා. ඔයාලා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් ගිහිල්ලා බලන්න. මම description එකේ link එක දාලා තියෙනවා. ඉතින් ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ unboxing එකයි මේකේ මොනවද අපිට හම්බෙන්නේ මොනවද අපිට හම්බෙන්නේ නැත්තේ ඒ විස්තර. අද මම කතා කරන්නේ S21 Ultra එකේ තියෙන main features ඒ වගේම S20 Ultra එකේ ඉඳලා S21 Ultra එකට වෙනකොට මොනවද තියෙන upgrades කියලා. ෆෝන් එක අතර ගත්ත ගමන් ඔයාලට දැනෙන පළවෙනි දේ තමයි S20 එකේ ඉඳලා S21 එකට වෙනකොට design එකේ වෙනස්කම. design එක ගොඩක් improve කරලා තියෙනවා S20 Ultra එකට වඩා. S20 එකේ ඇත්තටම ඩිසයින් එක බැලුවොත් එහෙම Samsung ලා try කරලා තියෙන යාලා කැමරාස් හංගන්න. ඉතින් ඇත්තටම ඒ කාලේ වෙද්දී හැමෝටම ඕනේ ෆෝන් එකේ පිටිපස්සේ flat surface එකක්. ඉතින් ඒක නිසා තමයි Samsung ලා මම හිතන්නේ මේ lenses ඔක්කොම හංගන්න කියලා slim විදියට එක දාලා තියෙන්නේ. නමුත් S21 Ultra එකට යනකොට Samsung ලා ඩිසයින් කරලා තියෙනවා. එයාලට හොඳ කැමරාස් තියෙනවා, ලොකු කැමරාස්. ඒක යාලගේ ඩිසයින් එකේ පාර්ට් එකක් කරලා තියෙනවා. ඒක නිසා කැමරාස් පේන්නම වෙනම කැමරා මොඩියුල් එකක් යාලා සෙට් කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ කැමරා මොඩියුල් එක ඩිසයින් එකටම බ්ලෙන්ඩ් කරලා තියෙනවා. ඉතින් මම හිතන්නේ කැමරා මොඩියුල් එක ගත්තොත් එහෙම S20 එකට වඩා S21 එක ගොඩක් ඉස්සරහින් ඉන්නවා. සමහරක් කෙනා ඔයාලා මේ ඩිසයින් එක කැමති නැතුව ඇති. ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් දාන්න. ඔයාලා මොන කැමරා මොඩියුල් එකකටද කැමති කියලා. ඒ වගේ තමයි ෆෝන් එකේ බෑක් සයිඩ් එක ගත්තොත් එහෙම S20 එකේ තිබ්බ gloss effect එකක් ඒ වගේ තමයි පොඩක් sticky ගතියක් තියෙනවා ඒ gloss එක. නමුත් S21 Ultra එකට වෙද්දී මේකේ තියෙන්නේ ගොඩක් rich matte look එකක්. තවත් වැදගත් දෙයක් තියෙනවා මේ S21 Ultra එකේ. ඒ කියන්නේ මේ ෆෝන් එකේ front and back දෙකම Gorilla Glass witness. ඒක නිසා මේ ෆෝන් එකේ scratch වෙන්න තියෙන ප්‍රතිශතය ගොඩක් අඩුයි. කොහොමද මේ ෆෝන් එකේ ඝනකම ටිකක් වැඩි, ටිකක් thick ෆෝන් එක. ඔයාලා සමහරකට දකින්න ඇති iPhone 12 Pro එක. ඒක ගොඩක් slim edges තියෙන්නේ. නමුත් මං හිතනවා ෆෝන් එකක් වුණාම ටිකක් මේ වගේ තියෙන්න ඕනේ කියලා. මොකද මේක අතර ගත්තට පස්සේ හොඳ feel එකක් තියෙනවා. සමහරකට ඔයාලට වෙනම අදහසක් තියෙන්න පුළුවන්. overall ගත්තොත් එහෙම design they nailed it. ඊළඟ දේ තමයි display එක. S21 එකේ තිබ්බේ 6.9 inches display එකක්. නමුත් S21 Ultra එකේ තියෙන්නේ 6.8. ඒ වුණාට S20 එකේ ඩිස්ප්ලේ එකට වඩා S21 එකේ ඩිස්ප්ලේ එක ගොඩක් හොඳයි. brightness එක ගත්තොත් එහෙම S20 එකට වඩා 25% brightness එක වැඩි S21 Ultra එකේ. ඒ වගේම තමයි S21 එකේ refresh rate එක 120 Hz වෙනකල් තියෙනවා. ඊට අමතරව S21 Ultra එකේ ඔයාලට Quad HD+ resolution run කරන්න පුළුවන්. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් මේ ඩිස්ප්ලේ කොච්චර හොඳයිද කියලා. තවත් වැදගත් දෙයක් Samsung ලා මේ පාර Galaxy S21 Ultra එකට ඇඩ් කරලා තිනවා. ඒක තමයි S Pen එක දැන් support කරනවා S21 Ultra එකට. ඔයාලා දන්නවද Galaxy Note එකට එනවා S Pen එක. ඒ S Pen එකම දැන් ඔයාලට Galaxy වලටත් use කරන්න පුළුවන්. මම unboxing එකේදී කිව්වා වගේ මම S Pen වල ලොකු fan කෙනෙක් නෙමෙයි. ඒක නිසා මම S Pen එක ගැන ගොඩක් දුරට කතා කරන්න යන්නේ නැහැ. නමුත් ඔයාලා කැමති නම් ඔයාලට දැන් S Pen එක මේ Galaxy range එකේ use කරන්න පුළුවන්. ඒ වගේම S20 series එකේ chipset එකේ ප්‍රශ්න තිබ්බා. ඉතින් ඔයාලා දන්නවා ඇති අපේ regions වලට අපිට හම්බෙන්නේ chipset එක Exynos. ඉතින් Snapdragon තරම් performance තිබ්බේ නැහැ ගිය පාර S20 series එකේ Exynos chipset එක. නමුත් දැන් Galaxy ලා ඒක fix කරලා තියෙනවා S21 එකේ. S21 Ultra එකේ තියෙන්නේ 5 nanometer Exynos 2100 chipset එක. ඒක නිසා ඔයාලට 2x faster AI එකක් ගන්න පුළුවන්. 20% faster CPU එකක් තියෙනවා මේකේ.
35% faster GPU එකක් තියෙනවා. ඒ වගේම RAM එකත් S20 එකට වඩා ගොඩාක් fast. අනිත් දේ තමයි fingerprint එක. S21 එකේ fingerprint එක S20 එකට වඩා 1.77 විතර ලොකුයි. ඒ වගේම තමයි new generation fingerprint එකක් තමයි use කරලා තියෙන්නේ. ඊට අමතරව S21 Ultra එකේ 5G improve කරලා තියෙනවා. battery life එක improve කරලා තියෙනවා. ඒ වගේ තමයි මේකේ තියෙන්නේ Bluetooth 5.2. ඒක නිසා ඔයාලට ගොඩක් හොඳ stable Bluetooth connection එකක් ගන්න පුළුවන් මේ ෆෝන් එකේ. ඊට අමතරව මම හිතන්නේ මේකේ sound quality එකත් වැඩි ඇති Bluetooth. ඒ වගේම තමයි කැමරාස් වල shutter speed වැඩි කරලා තියෙනවා. app launching speed එක වැඩි කරලා තියෙනවා. අනිත් දේ තමයි මේක Wi-Fi 6E support කරනවා. ඉතින් ඔයාලගේ router එකත් Wi-Fi 6E නම් මේකේ ගොඩක් fast Wi-Fi connection එකක් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මම දන්නවා ඔයාලට දැනගන්න ඕන වැදගත්ම දේ තමයි කැමරා එක කොහොමද මොනවද කැමරා එකේ තියෙන improvements කියලා. S20 එකේ කැමරාස් වල තිබිච්ච issues ඔක්කොම වගේ S21 Ultra එකේ එයාලා fix කරලා තියෙනවා. Samsung S10 එකේ ඉඳලා S20 එකට යද්දී කැමරාස් වල ලොකු jump එකක් යාලා දැම්මා. 12 megapixel කැමරා එකේ ඉඳලා යාලා 108 megapixel වෙනකල් ගියා. ඒ වගේම තමයි 10x zoom එකේ ඉඳලා යාලා 100x space zoom එක වෙනකල් ගියා. videos වල 4K ඉඳලා 8K වෙනකල් ගියා. නමුත් ඒ දේවල් වල numbers යාලා match කරාට ඒකේ full performance යාලට දෙන්න බැරි වුණා customers ලට. සරලව කිව්වොත් එහෙම S20 Ultra එකේ 108 megapixel කැමරා එකක් තිබ්බට ඒකේ dynamic range එක S20 Plus එකේ තරම් හොඳ වුණේ නැහැ. ඒ වගේම තමයි 100x space zoom එකක් තිබ්බට මම දන්නේ කීයෙන් කී දෙනාද ඒක use කරේ කියලා. මොකද ඒක අපිට ෆොටෝ එකක් අරන් use කරන්න පුළුවන් තත්ත්වයක space zoom එක තිබුණේ නැහැ. ඉතින් Samsung ලා ගිය අවුරුද්දේ Note 20 Ultra එක release කරනකොට S20 එකේ තිබිච්ච dynamic range, focusing issue ඒ වගේ දේවල් ගොඩක් fix කරලා තමයි ඒක release කරේ. ඉතින් අද වෙනකොට S21 Ultra එකේ ඒ දේවල් තවත් improve කරලා තියෙනවා. S21 Ultra එකේ numbers වල කිසිම වෙනසක් වෙලා නැහැ. main camera එක 108 megapixel, zoom එකත් 100x space zoom එකමයි. ඒ වගේ තමයි maximum video quality එක 8K. numbers එක වුණාට S20 Ultra එකට වඩා වැදගත් දේවල් තුනක් තියෙනවා මේ cameras ගැන. පළවෙනි දේ තමයි zoom. S20 එකේ තිබ්බේ එක 4x telephoto camera එකක් විතරයි. නමුත් S21 Ultra එකේ telephotos cameras දෙකක් තියෙනවා. එකක් 3x අනික 10x. ඉතින් මේකේ telephotos cameras දෙකක් තියෙන නිසා අපිට 1x එකේ ඉඳලා 10x වෙනකල් photos ගන්න පුළුවන් කිසිම අවුලක් වෙන්නේ නැතුව. ඉතින් S20 එකේ ඔයාලා 10x වෙනකොට zoom කරද්දී 1x එකේ ඉඳලා 10x වෙනකොට ඔයාලට quality එකේ වෙනසක් බලා ගන්න පුළුවන්. නමුත් S21 Ultra එකේ එහෙම වෙන්නේ නැහැ. මේ තියෙන 1x photo එකක් 3x 4x 8x මේ තියෙන 10x photo එකක්. ඒ වගේම තමයි space zoom එකත් improve කරලා තියෙනවා S21 Ultra එකේ. 100x zoom කරලා අපිට photo ගන්න පුළුවන් ටිකක් හොඳ quality එකේ ඒවා S21 එකේ S20 එකට වඩා. නමුත් මම හිතන්නේ මේ දේවල් අපිට කිසි දෙයකට use කරන්න පුළුවන් ඒ කියලා. ඒ වුණාට ඔයාලට 30x zoom කරලා ටිකක් හොඳ quality එකේ photos ගන්න පුළුවන්. ඉතින් ඔයාලගාව තියෙනවා නම් 100 zoom කරලා ගත්ත හොඳ photos මගේ Facebook page එකට ගිහලා comment එකක් දාන්න. මාත් කැමතියි මේ දේවල් බලන්න. ඒ වගේ තමයි Samsung ලා තව වැදගත් feature එකක් add කරලා තියෙනවා zoom එකට. ඒ කියන්නේ අපිට object එකක් zoom කරලා lock කරන්න පුළුවන්. ඔයාලා සමහරවිට notice කරලා ඇති ඔයාලා ගොඩාක් zoom කරනකොට ඔයාලගේ අතේ පොඩි movement එකක් object එකේ ලොකු වෙනසක් වෙන්න පුළුවන්. නමුත් S21 Ultra එකේ එහෙම වෙන්නේ නැහැ. ඔයාලට zoom කරලා object එක lock කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට photo එක ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව. ඉතින් වීඩියෝ ගැන කතා කරනවා නම් S21 Ultra එකේ අපිට පුළුවන් 10x zoom කරලා 4K video shoot කරන්න හොඳ quality එකේ. දෙවෙනි වැදගත් දේ තමයි sensor එක. ඉතින් S20 එකේ Samsung ලා use කරලා තිබ්බේ HM1 sensor එක. S21 Ultra එකේ use කරලා තින්නේ HM3 sensor එක. ඉතින් ඒක වල තේරෙන භාෂාවෙන් කිව්වොත් එහෙම මේ ෆෝන් එකේ ගන්න photos වල colors 64 ගුණයක් වැඩි S20 එකට වඩා. ඒ වගේම තමයි 3 ගුණයක් වැඩි dynamic range එකක් තියෙනවා. හැබැයි මේ හැමදේම තියෙන්නේ ඔයාලා 12 bits raw photo shoot කරොත් විතරයි. මම දන්නේ නැහැ ඔයාලා කී දෙනෙක් මේ විදිහට use කරයිද කියලා. නමුත් ඔයාලා එහෙම use කරනවා නම් ඔයාලට ඒ qualities ගන්න පුළුවන්. කොහොම වුණත් ඔයාලා normal photos ගත්තත් මේකේ හොඳ dynamic range එකක් තියෙනවා. ඒ වගේම තමයි low light එක වල photo ගන්නවා නම් ඒකත් ගොඩක් improve කරලා තියෙනවා S20 එකට වඩා. තුන්වෙනි වැදගත් දේ තමයි මේ ෆෝන් එකේ තියෙනවා hidden camera එකක්. අපිට පිටිපස්සේ බැලුවොත් පේන්නේ cameras 4යි. නමුත් මේකේ ultra wide camera එකට මෙයාලා set කරලා තියෙනවා dual pixel auto focus camera එකක්. ඒ කියන්නේ ඔයාලා මොකද object එකක් ගොඩක් close වෙලා photo එකක් ගන්න යද්දි camera එක detect කර ගන්නවා ඔයාලා ඉන්නේ object එකට ගොඩක් ළඟ කියලා. ඊට පස්සේ ඒක automatically මාරනවා macro mode එකට. මාරලා ඔයාලා ගන්න photo එක macro photo එකක් විතර ගන්න පුළුවන්.
ඉතින් මම හිතන්නේ මේ ෆීචර් වලට ගොඩක් වැදගත් වෙයි. මොකද අපි හැමෝම කැමති රෙස්ටුරන්ට් එකට ගියාම ලස්සන කැමරා ඩිෂ් එකක් දැක්කොත් ක්ලෝස් අප් ෆොටෝස් ගන්න. ඉතින් මේ මැක්‍රෝ ෆීචර් එකෙන් ඔයාලට ලස්සන ෆොටෝ අරගෙන ඔයාලගේ Instagram එකට දාන්න පුළුවන් වෙයි. ගොඩක් මොබයිල් ෆෝන්ස් වල තියෙන මැක්‍රෝ කැමරාස් වල තියෙන්නේ 2 මෙගාපික්සල් එහෙම නැත්නම් 5 මෙගාපික්සල් වගේ කැමරාස්. ඒ වගේ තමයි එච්චර ක්වොලිටි ලෙන්සස් නෙමෙයි. නමුත් මේක අපිට තියෙනවා 12 මෙගාපික්සල් කැමරා එකක්. ඉතින් හොඳ ලයිටිං කන්ඩිෂන් එකක් තියෙනවා නම් අපිට ගොඩක් ලස්සන මැක්‍රෝ ෆොටෝස් මේකෙන් ගන්න පුළුවන්. ඒ වගේ තමයි මේකට අලුත් ෆීචර් එකක් ඇඩ් කරලා තියෙනවා ඩයරෙක්ටර්ස් view කියලා. ඉතින් ලොගින් කරන කෙනෙක්ට නම් මේ ඔප්ෂන් එක ගොඩක් වැදගත් වෙයි. මොකද ෆ්‍රන්ට් කැමරා එකනේ බෑක් කැමරා එකනේ එකපාර අපිට වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන්. ඊට අමතරව අපිට කැමරාස් හතරම එකපාර වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ලයිව් අපිට කැමරා ස්විච් කරන්නත් පුළුවන්. ඉතින් මම මෙච්චර ඔයාලට කිව්වේ S20 එකේ ඉඳලා S21 එකට වෙනකොට මොන වගේ ෆීචර්ස් අප්ග්‍රේඩ් වෙලා තියෙන්නේ කියලා. මම දැන් ඔයාලට කියන්න හදන්නේ ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් ගැන. ඉතින් Samsung ලා S21 Ultra එකේ micro SD card feature එක අයින් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට මේකට micro SD card දාන්න බෑ. S20 එකේ අපිට 1.5 GB වෙනකල් micro SD card දාන්න පුළුවන් කමක් තිබ්බා. නමුත් මේකේ එහෙම නැහැ. ඉතින් maximum අපිට ගන්න පුළුවන් S21 එකේ 512 GB විතරයි. ඔයාලා ගොඩක් වීඩියෝ රෙකෝඩ් කරන කෙනෙක් නම් මම හිතන්නේ මේක ඔයාලට දුක හිතන ආරංචියක් වෙයි. මොකද මේකේ 8K වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් වුණාට ඔයාලට මේකේ maximum save කරන්න පුළුවන් පැය 3ක 8K වීඩියෝස් විතරයි. ඒත් ඔයාලගේ ෆොටෝස්වත් ඇප්ස්වත් කිසි දෙයක් ෆෝන් එකේ නැත්තම්. ඉතින් මේ වගේ දේවල් තමයි S20 එකේ S21 එකේ තියෙන වැදගත් වෙනස්කම්. මම කිව්ව විදිහට මට දැනෙන විදිහට S21 Ultra කියන්නේ ගොඩක් හොඳ ෆෝන් එකක්. මම හිතන්නේ දැනට මාකට් එකේ තියෙන හොඳම ෆෝන් එක වෙන්න පුළුවන්. සමහරකට Apple fansලා මගෙත් එක තරහ වෙයි එහෙම කිව්වා කියලා. කොහොම වුණත් ඔයාලට ඊළඟට මගේ channel එකේ බලා ගන්න පුළුවන් මේ Galaxy S21 Ultra එකේ iPhone 12 Pro Max එකේ කැමරා වල තියෙන වෙනස්කම් මම වීඩියෝ එකක් කරන්න හිතා ඉන්නවා. ළඟදී දවසේ මම ඒකත් අප්ලෝඩ් කරන්න. ඒ වගේ තමයි මේ ෆෝන් එක ගැන ඔයාලට මොනවද දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මට. මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා. ඒ වගේ තමයි S20 එකේ S21 එකේ තව මොන හරි ඔයාලට වැදගත් වෙයි කියලා හිතන වෙනස්කමක් මොන හරි දේවල් ඔයාලට දැනගන්න ඕන නම් ඒකත් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට පුළුවන් විදිහට රිප්ලයි කරන්න. හරියනයි. අද වීඩියෝ එක එච්චරයි. තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. එතකල් ගිහින් යන්න මචං.